రమ్య హిమాలికి కామరెడ్డి అద్ది హే ఉన్నీ విశ్వవిద్యాలి దేశన సటహంటికా కుడింపల్లిం కియవమిని ఏవ కియవన్నేది కరణట వెడాక్ నది నిసా మిసక ఆశావే నోయే అవురుదు హతరక్ దుక్కింద ఉపాధి అగ్గిన నూర అన్నట హిమాలయకి హీతే కొయత్మ ఆశావక్ నెత జీవిత ఈటోడ వెడి ఇల్లమక్ బలాపురత్తువే ఏ ఇల్లమ పేదీద అతిభవ ఏదని దుఃఖే ఇల్లమ ఊరా గన్నట తామ అవస్థావక్ నొలభీమే ఏ వెనతురు మీ గిదిర సిటీ యుతుయ హిమాలట మేమ కామెరకటివి హిరవి జీవత్తి పురుదు నెత ఏ జీవితి వట్నామదే లభాగన్నట మీట వడా దుఃఖక్ విదిన్నటువో హిమాలి సూదానామ్య నెందే సురమ్య కామెరట ఎద్ది హిమాలి అందిం బెస్సాయ కెల్ల పుదుమ లస్సనియ సురమ్యాట సితుని ఎగే పిరును కుల దగే పరంపరావే హెడ తీయనవా సురమ్య సితువాయ ఒయా పాడం కరను అద హిమాలి అసరును సీనావాక్ పేవాయ యాలు ఎగ్గేన్ నోట్స్ టికా కిల్లగతనెంది నికం కీవే మటదెంగ్ అల్లగన్న తమారుయి ఏక గియావే ఒన్నోయే సురమ్య కీవాయ ఓయా హెమ కియనోన మం అతేర్లమ దాహన్నం హిమాలి సితువాయ సారిటిక గీన్ తిబ్బద గిదర ఇకపారయా సారిగెనాహన్నే మొకద హిమాలి సితువాయ దెకాక్ తీయనోనెందే గము బలన్న హిమాలి అల్మారియార సారి దిగమ దోతర గిన సురామ్యట పేవాయ మీ సారీదే లాసంట ఎందగన్నకో హిమాలి సురామ్యా దిశ బలి పుదుమైని కొహే అన్నది నెంది అపి అయ్యగి బుక్ షాప్ పికెటిగా గీయంగేమో హా మా త్యన్న హరి ఆసావింగ్ ఉన్ని హెమదామ ఇతనియద్ది బలబల అనవా హిమాలిట దెన్ని పుదుమాకార సతుటకి ఏకమన్ ట్రాన్స్పోర్ట్ ఏజెన్సీట గీయంగేమో మటత్ వెడవాగ్యాక్ తీయనవా హిమాలిట ఎతులాంతేం పుదుమాకార సతురద్దెని అయి పెద్దయే తేకమే ఏనాం ఎందగినేన్న మా తెందగన్నాం సురామ్యాగే హిమాలిగి హిస పిరిమేదయ హిమాలి ఏమమ్మ సారియ పపూట తబాగిన ఎందమత ఇందగత్తాయ సారి అందగిన లస్సంట ఎక్కయన్న హితివేయ్ లేలికెలా కట్టిడ పెన్నన్ను వెన్నది హిమాలి సితివి సతుటిని దవసక మీ ఒక్కొమ్మం ఐతి కరగన్నవా హిమాలి ఏమ వీరు సిహిని దెక్కాయ ఏ సిహిన జీవితే మే మొరగడ మహగెదరి మిసక వేన కొయన్వ లభాగత నొహకి భవది హిమాలి దెన ఉన్నాయ విముక్తి గిమ్మ తమా మన్ దవసక విముక్తి లభాగాన్ని అయ సితువాయ సురమ్య తిమాలి పొత్తల్ట ఎతుల్లెద్దీమ శ్వేత ఉమ దెక్కాయ హిమాలి ఆవిలా దంపెహగా సారి ఎంద పెహక్ పమన హెడవీయ పొత్తల్ట ఎతుళ్ళు సురమ్య సమగ సేవక్యో సినాసుని గౌరవేని హిమాలి విశాల పొత్తల దిశ బలివి పుదుమేని మాట మీక లభినవనా హిమాలి సిత్వి ఆశావిని సురామ్య కెలిమ్మగే విముక్తికి కామరేటే శీతాసి అల్ల దిశ బలా ఉన్నే వేదనావిని మీ గమన ఏ తరం అగే హితట ఎల్లు ఏనెత గ్యాని బుక్ షాప్ ఎక్కట ఎక్కగినావే నికమ్మనేమే శ్వేతా హితే వేదనావిని కౌరు కోమ హెడవి ఆవద వెడాక్ నెత ఇసర అక్క సారియ ఎందగిన బుక్షోప్పకి ఎహాట మెహాట అద్ది పుదుమలాసనాయి హరిసిరియావాయ్ శ్వేతా సితువాయ మీ ఎకెక్కిన ఎన్ని దుప్పక్కిల్లగి తెనగన్నటే ఎక్కిన కెవిలగియా దెన్ తవత్కిని కెవిత్ శ్వేత విముక్తికి కామరేవిత పీనగివి సారిపట అల్లాగినే శ్వేత హిమాలి దిశ బలివే వత్నెత మొరగడ పౌలే అయట కెల్ల కోమ తాదరే ఇన్ పిటత కెనిట్ట గౌరవ కళానం ఏ వర్షాట పమని ఎనే అంబిలియట మమ ఉలువ పాత్కరనినే మేక అయ్యాగే శ్వేత ఎతుళ్ళు ఏసే సితమని మేడం శ్వేత యాంతమట సినాసి కథాకళాయ కొహమద దరు వేడ
වරදක් නෑ මැඩම්. සක්විති අයිය බලනවනේ. මේකේ නිකන් සේවකයෝ එයාට අයියලු. හිමාලි සිතුවාය. ලොකු පුතා අද ආවද? ඊයේ ආවා. ඇවිත් ඕඩර් එහෙම චෙක් කරලා ගියේ. දැන් එන සල්ලි මොකද කරන්නේ? ඒවා එහෙමම එකවුන්ට් එකට දානවා මැඩම්. වියදම් කරන්නේ එතකොට? සක්විති අයියගේ සල්ලි වලින්. මිනිහා මේකටත් බැල්ම දාගෙන ඉන්නේ. මූ තමයි මට හැමතැනම පරහට ඉන්නේ. හිමාලි සිතේ කේන්තියනි. හිමාලි මිස්ස ශ්‍රියතා දන්නවනේ නේද? සුරම්යා කියවි හිමාලිය පෙන්නාය. ශ්‍රියතා ඇදස යාන්තමට බලා හිස වැනුවාය. ඉස්සරහට මිසුත් බුක්ෂොප් එකට එනවා. ශ්‍රියතා හිස වැනුවාය. ගිහින් එනං වැඩ කරන්න. අම්මට දැන් කොහමද? අම්මා සනීපෙන් ඉන්නවා මැඩම්. හොඳයි, යන්න එහෙනම්. ශ්‍රේතා කාමරයෙන් පිට වූයේ අපමණ දුකකිනි. ඉස්සරහට වැඩ කරගෙන යන්න බැරි වෙයි. එහෙම වුණොත් අයින් වෙනවා. ඒත් මං ඔයාට පොරොන්දුන අයියේ. ශ්‍රේතා සිතේ බිම බලාගෙන යන අතරය. අයියා ෂොප් එක ලස්සනට දාලා නේද නැන්දේ? ඒකනේ. ඔයා කැමති නම් හෙට වුණත් ඇවිත් මේකේ වැඩ බාරගන්න. කමක් නෑ නැන්දේ. අයියා බණී. මන්නේ කියන්නේ සක්විතිට එහෙම කරන්න බෑ. කොහොමත් ඔයා මේව බලන්න ඕන. හිමාලි යටිසිතින් පුදුමාකාර සතුටක් වින්දාය. ඇය පොත්තල දෙස බලා උන්නේ. මේ මගේ නේදයි කියා සිතන්නාක් මෙනි. ශ්‍රේතා පොත්තලෙන් පිට වූයේ සක්විතිගේ ගෙදර ටිකක් යන්නටය. අද උදේ ඇගේ හිතට හරි නැත. ඇත්තටම හරි නැත. ශ්‍රේතා යද්දී මේදාට උණු උණු පැටිස් රැගෙන ගියාය. ඒ වර්ෂා රැගෙන ගිය බව දැනගෙනය. බබා ලැබෙන්නට සිටිද්දී වර්ෂා කෑම හොය හොයා මේදාට රැගෙන ගියාය. ශ්‍රේතා යද්දී මේදා උන්නේ සාලේ කොට් ෂීට් එක දමා ඒ මත දීනිව තබාගෙන ඇය හුරතල් කරමිනි. කෙල්ලව දැක මේදාගේ පපුවම් පිරී ගියේ. අනේ වරින් කෙල්ලේ, මම මේ බුක්ෂොප් එක පැත්තේ එන්නත් උන්නේ උඹව හම්බ වෙන්න. අනේ ඉතින් චුට්ටක් කතා කළා නම් මං දුවන් එනවනේ අක්කේ. අක්ක පැටි එක්ක කොහොම එන්නද? ශ්‍රේතා බිම ධන ඔබාගෙන පහත් වී කෙල්ලෝ ඉඹ කීවාය. අපි ආවා චූටි මැණිකව බලන්න. ශ්‍රේතා දුව දෙස බලා උන්නේ ආශාවෙනි. මං අක්කට පැටිස් ගෙනාවා. උණු පැටිස් ටික අතර ගද්දිම මේදාට සීවේ වර්ෂාවය. මේදා කෙල්ල දෙස බලාගෙනම උන්නාය. වර්ෂාක්කව මතක් වුණානේ අක්කට. මේ එයාගේ පුරුදු තමා. ඉස්සර පැටියා ලැබෙන්නේ ඉඳිද්දි කීයක් දේවල් උස්සගෙන එනවද? ඇවිල්ලා කවන්නේ නැති එක විතරයි. තේ හදලා දීලා උයල දීලා ගෙවල් අස්කරලා දීලා යන්නේ. පව්. ළඟදි හීනින් දැක්කනම් ගියේ. මට තාම දුක ඒ හීනේ මතක් වෙද්දී. ශ්‍රේතා බලා උන්නේ දුකිනි. අයියා කොවක්කේ? මල්ලියෝ බලන්න ගියානේ නංගි. කෙල්ල ගාව ඉඳපන්. මං තේ දෙකක් හදාගෙන එන්නම්. පැටිස් කාලා තේ බොමු. මේදා තේ හදාගෙන එනතුරු ශ්‍රේතා කෙල්ල ළඟ බිම ඉඳගෙන උන්නාය. ශ්‍රේතා සාරිපට ඒ මූණට දමා ආයෙත් ගණේ. කෙල්ල ඒ වැඩේට ආසය. දැන් හිනා වෙනවා නේද අක්කේ? රෑට බලන්න ඕන. හිනා වෙනවා ඉවරයක් නෑ. මේදා ශ්‍රේතා දෙස මොහොතක් බලා උන්නාය. කෙල්ල උන්නේ දුකිනි. අයියවයි අක්කවයි හම්බ වෙලා යන්නමයි ආවේ. ඇයි කෙල්ලේ? අද සුරම්ය ඇන්ටි අරයයි ආව බුක්ෂොප් එකට. අරයයි කිව්වේ කෙල්ලේ? හිමාලි. මේදා බලාගෙනම උන්නාය. මේදේ වෙන බව මේදා දැන උන්නාය. මං හිතුව ඕක වෙයි කියලා. සාරියක් එහෙම ඇඳගෙන අමුතු විදියකට ආවේ. ආ ඇත්තද? අම්මත් දැන් ඒ බඩුවව තමා ඉස්සර කරගෙන ඉන්නේ. මේ දරුවෙක් ඉන්නවා නිකමට බලන්න එන්නේ. වෙන ආච්චිලා එහෙම නෑනේ. එක හොඳ කෙනෙක් ජීවිතවල ඉඳලා ගියාම මතක් වෙන්නම යාවාක්කේ. තව දාහක් ආවත් ඒ තැන ගන්න බෑ.
ශ්වේතා සංසුන්ව කීවාය. මොනාද නංගිට කිව්වේ? ටික දවසකින් එයා එනවලු බුක්ෂොප් එකට. මට පුදුම හිතුණා. මේ සක්විති අයියා බුක්ෂොප් එක ලස්සනට කරගෙන යනවනේ අක්කේ. සක්විති තින්නේ හරියට කලකිරිල නංගි. මල්ලි නිසා ඉවසන්නේ. ඒ තක්කි මෙහෙම ආවොත් මේවා අපිට දෙකම අල්ලගෙන ඉන්න බැරි වෙයි කෙල්ලේ. එක්කෝ මල්ලිව අතාරින්න ඕන. නැත්තම් බුක්ෂොප් එක. ඔය දෙකම මගේ මිනිහටත් අල්ලගෙන ඉන්න බෑ. ශ්වේතා හූල්ලමින් හිස වැනුවාය. මේ කතාව කොහොම ඉවර වෙයිද අක්කේ? මට නම් ලොකු බයක් දැනෙනවා. මේදා දිග සුස්මක් හෙළුවාය. ඊටත් පසු මේදා ශ්වේතාගේ සුරත මත සුරත තැබුවාය. ඔබව මට කෙල්ල වගේම විශ්වාසයි. ඒ නිසා මං දෙයක් කියනවා. අනේ කියන්න අක්කේ. මං මැරුණත් ඔයාලට. ශ්වේතා කියද්දියාගේ ඇස්සල කඳුලිය. මේක මායේ සක්විති අයියායි ඇරෙන්න කවුරුවත් දන්නේ නැහැ. දැනගන්න ඕනෙත් නැහැ. උඹට කියන්නේ ඔබ මේක දැනගන්න ඕනම නිසා. තේරුණාද? ඔව්. කෙල්ල ඉන්න තැනක් දන්නේ නැහැ. කොහොම ජීවත් වෙනවද කියලා දන්නේ නැහැ. ඒත් එක දෙයක් කෙල්ලගෙන දන්නවා. මොකක්ද අක්කේ? මේදා ශ්වේතා දෙස බලාගෙනම උන්නාය. මායේ අයියායි ළඟදී අනුරාධපුරේ ගියා. ජයශ්‍රී මහ බෝධීට වෙච්ච බාරයක් ඔප්පු කරන්න. දුව ලැබෙන්නේ ඉදිද්දි කෙල්ල එක්කම බෙල්ලන් විල ගිහින් වෙච්ච බාරයක් ඔප්පු කරන්න. ඉතින් මායේ අයියායි උන්නේ උඩමළුවේ. මං බිම ඉඳගෙන හිටියේ දුවවත් තියාගෙන. හා මං එතකොටම කෙල්ලව දැක්කා. අනේ අක්කව ඉතින්. ඒත් මට කෙල්ලව මිස් වුණා. මං මහමළුවේ කෑගගා කෙල්ලව හෙව්වා. අයියා දිගටම බැලුවා. ඒත් හම්බ වුණේ නෑ. මං දැක්කේ කෙල්ලමයි. ඒකිමයි. අක්කා දන්නේ නැද්ද වාශා අක්කාව? ඒකනේ. ඒත් කෙල්ල හිටිය තාත්තේ කිව්වොත් උඹ පුදුම වෙයි. ඇයි අක්කේ? මේදා දිග සුසුමක් කියලා දුවගේ පුංචි අතකින් අල්ලා ගත්තාය. කෙල්ල උනේ ප්‍රෙග්නන්ට් වෙලා. මේදා කියද්දී ශ්වේතාගේ පපුවම හිරි වැටියගෙන ගියේ. ප්‍රෙග්නන්ට් අපේ අක්කා? ඔව්, කෙල්ල උන්නේ ප්‍රෙගි ඇඳුමක් ඇඳගෙන. මාස 4ක විතර බඩක් තිබ්බා. ඒක එහෙමම තමා කෙල්ලේ. අනේ ඒත් ඒක කොහොමද උනේ? අක්කා වෙන කෙනෙක්ව? එහෙම වෙන්නේ නැහැ කියලා මාත් දන්නවනේ කෙල්ලේ. එහෙනම් ඒක උනේ කොහොමද? අක්කට බබෙක් ලැබෙන්නේ හිතද්දිත් පුදුමයි නේ අක්කේ. මට අනුලක්කට බබා ලැබෙන්නේ ඉදිද්දි දුක් විඳමු කෙල්ල. අද තනියම බඩක් උස්සගෙන ඉන්නවා කියලා හිතපන්. දැන් මේ සිද්ධිය වෙලත් මාස 3ක් විතර. දැන් බඩට මාස 7ක් විතර ඇති. අනේ දෙයියනේ, ඒ තාක්කේ උනේ මොකද්ද කියලා උඹට හිතාගන්න බැරිද? ශ්වේතා බිම් බලාගෙන උන්නාය. අක්කගේ බඩේ ඉන්නේ එතකොට අයියාගේ බබෙක්ද? ඒක එහෙම වෙන්නම ඕන. මොනවාද දෙයියෝ මේ කරන්නේ අක්කේ? හිතාගන්න බෑ බං. පව්, ඒකද මෙහෙම හැංගිලා ඉන්නේ දුක් විඳ විඳ? බඩ උස්සගෙන එන්නද අපි ළඟට? අපි පිළිගන්න එකක් නෑ කියලා හිතනවා ඇති. බඩ පින්නවා කියලා කොල්ලව දෙන්නේ නෑනේ. මන් ළඟදි හීනෙන් දැක්කා මේ දොරකඩට ඇවිත් ඉන්නවා චීත්ත ගවමකුත් ඇඳගෙන. ඇවිත් බඩගිනේ කිව්වා. තාම් මට ඒක මතක් වුණාම ඇඬෙනවා. ශ්වේතා සෑහෙන වෙලාවක් කල්පනා කළාය. මං සක්විති අයියටයි අක්කටයි කියන්න ආවේ අර ගෑණි මෙතනට ආවොත් බුක්ෂොප් එකෙන් අස්සෙනවා කියන්න. ඒත් දැන් එහෙම කරන්නේ නැහැ. අයියා වෙනුවෙන් විතරක් නෙමේ, අක්කා වෙනුවෙනුත් මං ඉන්නම්. උඹට ඉන්නම වෙනවා කෙල්ලේ. සක්විති අයියා ඉන්නේ මල්ලිව හොඳ කරන්න සිංගප්පූරු එක යන්න. ඒක හොඳයි. එහෙම වුණොත් මෙහි වෙන දෙයක් දැනගන්නවත් කෙනෙක් නැහැ. මං ඒක කරන්නම්. දෙන්න දැන් එකතු වෙන්නම එපැයි. මං ඒක කොහොම හරි කරනවා නංගි. මල්ලිව අයිති කෙල්ලට විතරයි. මේ දා කිවිය දැඩි හැඟීමෙනේ.